අදත් මගේ channel එකට එකතු වුණ ආලව සාදරයෙන් පිළිගන්නවා. අද මම මේ වීඩියෝ එකින් කරන්න හදන්නේ කට්ටිය comment කරලා තිබ්බා මම මාළු විතරද හදන්නේ කියලා වෙන සුරතුළු හදනවා නම් අපිට මේකේ full video එකක් දෙන්න කියලා. ඉතින් අද වීඩියෝ එක කරන්න තමයි හදන්නේ. වීඩියෝ එක හොඳට like කරන්න, share කරන්න, subscribe කරන්න. අපි දැන් පිටතට යන වීඩියෝ එකට යමු. හරි දැන් ඔයාලට පේනවා ඇති මේ brown ඉන්නේ මගේ ළඟ වීඩියෝ එක කරන්න දෙන්න. අපේ ගෙදර අනිත් සමාජිකයා මෙයා හරකේ මෙයාගේ නම සුදු මහත්තයා කියලා කම කටි ආදරේට කියන්නේ හැන්දෑවට උදේට අරන් යනවා බඳින්න වෙලක හරි ඉදමක හරි දැන් ওই ගෙදර ඇවිල්ලා ඉන්නේ අද කලින් ගෙදර ගෙන ආවා අර එහා පැත්තේ එක්කෙනෙක් පේනවා තියා එයාට පොඩ්ඩක් පිස්සු අප්ෂට් එකක් තියෙනවා මෙයාගේ වර්ගය ගැන කතා කරමු මෙයා ජර්සි කියන වර්ගයට අයත් වෙන ගවයෙක් මීට අමතර ප්‍රීෂියන් සයිවාල් කියන වර්ගයක් තියෙනවා ඒකේ ෆොටෝ මම ඔයාලට පැත්තෙන් දාන්න අපිට ඊට පස්සේ ඉන්නේ සාමාජිකය තමයි කුකුල්ලු මේ කිකිලියේ මේ මෙයාගේ වර්ගය ෆාම් කිකිලියෝ කියලා කියනවා ෆාම් කිකිලි තමයි මේ රතු පාට දැන් ඔයාලට මේ වීඩියෝ වල පේන කුකුලෝ සහ කිකිලියන් සේරම පැය 24ම නිදැල්ලේ තමයි ඉන්නේ රැට විතරක් කූඩුවේ දානවා වටෙන් ආරක්ෂා සිත වැටක් ගහලා තිනෝ අපි ඒක තමයි මේකෙන් තමයි මෙයාලා පැය 24 නිදැල්ලේ තියන්නේ බල්ලොන්ගෙන් ආරක්ෂා වෙන්න දැන් ඔයාලට පේන්නේ ඉස්සරහට අරක් සෙට්ටෑම ගේන්න හිතන් ඉන්නවා. ඒකට ඕන මඩුව තමයි ඔයාලට වීඩියෝ එකේ පේන්නේ. පරවියෝ එහෙම ඇති කරන්නේ නැද්ද කියලා හාවෙක් හිටියේ ඉස්සර යාරන් දෙන්නේ නැහැ මේ හරි කැලේකට ගිහිල්ලා ඇත්තේ අපෑරල ඉඳලා නැති වෙලා තිනවට මම එක දවස් දෙක කැලේ ඉන්න පරවියෝ ම හදන්නේ නැහැ ඉඳලා හිටලා එක දෙන්නේ කාවහම ගෙදර නැවතිලා ඉන්න උන්ට තින් කැම දෙනවා එහෙම කළා පරවියෝ හදන්න එච්චර ආසාවක් නැහැ බලමු ආසාව ඇති වුණොත් හදනකොට ගෙනත් පෙන්නන්න ඔන්න ඔහොම තමයි ඉතින් අද වීඩියෝ කෝනේ වීඩියෝ එක හොඳට ලයික් කරන්න ෂෙයා කරන්න සබ්ස්ක්‍රයිබ් කරන්න අදට අපි ගිහින් එන්න සුබ දවසක්